ආයුබෝවන් සබේ මාතුනි පොරුවේ සාරි පෑරමුණි ඔන්න එහෙනම් පොළසාක්කි බෙරේ ගහලා ගනින් මල්ලි. මගේ පණ ගියාලා නලරත සිමලා හුරතල් වූ හැටි. උන් දැනටමත් කොරාලා ඉවරයි. මාතර දිහා ඉඳලා බස් එකක් දාන් ආවේ කළුතරටත් එහා. මේ මුන් දෙකක් බන් දෙපල් දැන්වත්. කලබලේනේ කරන්නම් කරන්නම්. නිදුකින් ඉනු මැන මනව මගේ පණත් නරගෙන ඔයා සතුටින් ඉනු මැන මගේ ජීවිතේ පව ඉනතුරා. මේක දික් කසාදයක් නෙමෙයි අඩේ කසාදයක්. හරි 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 මහත්තයා, මට තේරෙනවා කලබල වෙන්න එපා. මේ වගේ පිළිවෙලක් තියෙනවානේ. මට ඒ විදිහට කරන් යන්න දෙන්න. ඕනේ මගුලක් උනාවේ මම යනවා යන්නට ලුණාවේ මන්නේ මගේ බුදු උනාවේ නන් ධම්මා මක බෑ උනාවේ. ඔබ මගේ හදවතේ පැරදුවා හදවත දිව්‍ය භවනක් කළා හැබැයි කරන් මෙත් ප්‍රාර්ථනා වසත් කල්යාය යලි ඉපදුවා. තමන්ගේ බුදු අතර අරන් බුදු මාරු කරගමු අපි. බුදු මාරු කරගත්තා නේද? ඔබේ අතගෙන පෙර සැදෑවට වියන් පෙරහිඳ ආදරෙන් ගැයූ කුළුඳුල් ප්‍රේම ගීතය විරහ ගීයක් නොවේවා. යනවා නම් අනේ රත්තරන් යන තැනකට මාවත් අරන් නිකා නොකා අපි පිඟානක් ගෙන ලුණුයි බතුයි හරි කමු ඉතින්. දේෝ ඒ ඔව් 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 ඔව්. අනේ මාරු. අපි දැන් මෙයාලගේ ප්‍රේම පුරාණයක් සිහි කරලා ලස්සන අෂ්ටක කවිතයක් බලමු. මොන්ටිසෝරියේ යාට හිටියේ දෙන්න අපි එක ළඟ තමයි. දෙකේ පන්තියේ කක්කි කරගෙන යන්නේ එක තමයි. නහයේ පන්තියේ ලියුම දීලා ටොපිය කෑවෙත් එක තමයි. එහෙව් දෙන්න වඳිනවා අද රැට ජිඟි ජිඟි ජිඟි. අම්මා පාසුදු අල්ලලා නෑ වෙන එකෙකුගේ අතින්වත්. පාර යනකොට බලලා නෑ මම වෙන කෑලි වර දිලාවත්. වයසකත් නෑ වරදින්න බෑ අම්මගේ සුදු පුතාමු. ඕනේ මගුලක දිවුරනවා මම පෙව්වා තාමත් හොඳ බඩු. බ්‍රෑන්ඩ් නිව් මොන කියලා උඹලා අපිට ගෙනත් දීලා තියෙන්නේ. මේ බඩුවක් නේද? මේ වගේ එහෙම කතා කරන්න එපා මහත්තයා හරිය. මේ උන් පොඩි කාලේ ඉඳන් නම්බුව තියලා හදාපු දරුවා. නම්බුව. අනේ මේ බම්බුව. මේක නෑ නම්බුව කියන්නේ. හරිය පණයන්ට යන්න. මම නම්බු දීලා කතා කරපන් වායේ හරිය. උඹට කාලා නැතුව ඇති. ඒක නෑ කාලා නැතුව නෙමෙයි. උඹ තියෙන මනජරකම මේ පේන්නේ නැද්ද? නැත්ද කි. මේ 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 ඔය හිතනවා වගේ දෙයක් මෙතන නෑ හරිය. සංදීප කියන්නේ වැලි කැලිය කාලේ ඉඳන් මගේ කොල්ලගේ හොඳම යාළුවා. මගේ එකයි ඕන කරගන්න නෙමෙයි. මේ ධෝනියන් දැන් කිල්ලකට වුණා මගේ එක. මගේ දුවට තව එක වචනයක් කිව්වොත් මේ අනිවාර්යයෙන් පාවල දැනගනි. අප පුළුවන් දෙයක් කරවන් වාහේ. මං තොන් දකුණේ මිනිහා හරිය. දැනගනි. චක්කල චුක්කා. මගේ රෝමේෂ් මගේ අඩෝ යක්කල චුක්කා උඹ රෝමේෂ් මොන සිප්පි කෑලි දයිසේ.